බලයෙන් ඔබට හැම යහපතක් වේවා රුදුරුයක් බල නැසූ බලයෙන් ඔබට නව ශක්තියක් වේවා ධීර වීර වූ සූර බලයෙන් දිවිය පන්නරයක්ම වේවා මහා මුනිවර බුද්ධ රත්නයේ බලෙන් ඔබ හට සෙතක් වේවා රාජපිය රෝපිය මිදේවා දිවිය සුරැකෙන අද වසින් සෑම මුවකම මල් පිපේවා සුවඳ වන්නට මද මසින් සිතේ සිතුවිලි පහන් වේවා ලබාගත් මේ නිදහසින් ඔබට ජයසෙත් සිරි ලැබේවා ධම්ම රත්නයේ අනුහසින් එදා මිගදා වනස්පති රුක යට දිසෙනසී සිහිතලෙන් වින්ද දම් රස මහාන පස් දෙන සමග පරපුර බිහි කලෙන් පැතිර ගිය බුදු පුතුන් වංශය අනභිභවමය මිහිතලෙන් අපල ග්‍රහ දොස් දුරු වේවා සංඝ රත්නයේ තෙද බලෙන් හිතට සෙත් කවි හදට සෙත් කවි ඔබ හැමට සෙත් කවිය සිත වේ අධිෂ්ඨානය එකම අරමුණ ඔබට සතුටක් ලෙසට සිත වේ ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් යන්නෙන හැම තැනකදීම සිත වේ ජීවිතය සුන්දර කරන්නට ධෛර්යයද ශක්තියද සිත වේ යක්ෂ ප්‍රේතද භූත බලවේගයන් ඇත්නම් මග හැරේවා කොඩි විනද පැන්නිලිද ඇත්නම් බුද්ධ බලයෙන් දුරු කෙරේවා වත්ත ගෙමිදුල බැලූ බැලූ තැන සිනාසෙන පල බර පිරේවා ත්‍රිවිධ රත්නයේ අනුභාවෙන් අනාගතයට දොර ඇරේවා දූ පුතුන්ගේ සිතේ ශක්තියද නව දියුණු වේ
මව්පියන් වට කරන උවැටන් වලින් යහ මග පුබුදු වේවා. මව්පියන් දරුවනට යුතුයකම් ඉටු කරන සිත් පහළ වේවා. ත්‍රිවිධ රත්නයේ අනුභාවෙන් පැල්පතද මහා මැදුරු වේවා. නිතර ලෙඩ දුක් තිබෙන නිවසට අදින් පසුවට අපලනේවා. නිතර අගහිග තිබෙන නිවසට අදින් පසු යස ඉසුරු දේවා. නිතර කරදර තිබෙන නිවසට අදින් පසු වාසනා වේවා. සීවලී මහා රහත් බලයෙන් නිවස මන්දිරයක්ම වේවා. රෝග පීඩා අතුරු අනතුරු කිසිම විටකදී ඇති නොවේවා. ලදරුවන් අට බාලගිරි දොස් ඇති නොවන්නට හේතු වේවා. මැසි මදුරුවන් සදන උණ රෝගයට දරුවන් හසු නොවේවා. මහා බක්කුල තෙරිඳු බලයෙන් චිරංජීවනයද ලැබේවා. උතුම් දළදා වහන්සේගේ බලෙන් අරගෙන තෙද වරන් හිතේ කොඩි වින වියරු අනවින යන්න ඒවා දුරු කරන්. පාද පත්මයේ සෙත් සැදෙත්වා. සමන් මහා සුරින්දුගේ නාමෙන් අඹු සැමියෝ දෙදෙනා බැඳේවා. නිරන්තරවම සමගිදාමෙන් ගැටලු එකිනෙක ඉවත දමලා සෙනෙහසින් පවුලම බැඳේවා. අකුසලෙන් පසු පවින් සැමදා සෑම මොහොතෙම අත් මිදේවා. අමරණීය වූ බුද්ධ ධර්මය එවන් සදහම තුල රැඳේවා. විහෙර පන්සල මළුවෙන් ඔබට ජය හා සිරි සැදේවා. එෆ්එල් දෙරණ දම්සක් නද